කියන Samsung 12000යි ටොයි. Hey, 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 hey. ඔහෝ සුබ අලුත් අවුරුද්දක් වේවා. හෙලෝ ශ්‍රී ලංකා ගයිස්. ඔන්න මේ අද යන්න කියලා හැදුවේ කොහෙද? JB Hi-Fi එකට. මේ 2026 අලුත් අවුරුද්දේ බලමු මොනවද ඇවිල්ලා තියෙන අයිටම්ස් කියලා. ඔක්කොම තියෙනවා බලමු. ලැප්ටොප්ස් තියෙනවා, TVs තියෙනවා, ගේම්ස් තියෙනවා, ෆෝන්ස් තියෙනවා, JBL තියෙනවා. නැති දෙයක් නෑ. හැම දෙයක්ම එකම වහලක් යටින්. එහෙනම් මේ වගේ තවත් වීඩියෝස් බලන්න හෙලෝ ශ්‍රී ලංකා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. Facebook එකත් ඉන්නවා. ජය වේවා ෆලෝ කරගෙන යන්න. වෝ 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 මම ආසම තැනක් බ්‍රෝ මෙතන මේ TVs ආ. මේගොල්ලෝ මේ සෙටප් එක වෙනස් කරලා කඩේ. මෙහෙම නෙවෙයි තිබ්බ ඉස්සර TV තිබ්බේ අර පැත්තේ. වාව් ලුකින් ගුඩ් මචං කීයද? $4995 ඔස්ට්‍රේලියන් ඩොලර්ස්. ඌ 4K. Damn bro මම මාර ආසයි යා මේකේ TVs. අපිව ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාගෙන යන්න අපිටත් TV එකක් ගන්න. හා මොනවද මේ YouTube සල්ලි සල්ලි. මේ තියෙන ගයිස් මං ගාව මගේ ලැප් එක Republic of Gamers. මේක නෙමෙයි මේක අලුත් ඒවානේ මේ පරණ එක මං ගාව තියෙන. ඕ Lenovo. මේ තියෙන Intel Core i7. මේ පොඩි එකා PS5 එක ගහනවා. අපි ඇවිල්ලා බලමු තව ටිකකින්. මේගොල්ලෝ තාම මේ ප්ලේ කරනවා. මං ගිහිල්ලා රොමක් දාලා. මේ තියෙන බ්‍රෝ මෙහෙ මේ ස්කූටර්ස් තියෙනවා කීයද? 799. 40 kilometers range එක බැටරි එකෙන් dual braking system kilo 18ක් පුළුවන්. මේ තියෙන බලන්න. මොකද්ද make life electric. ආ nice. මේක මරෝදල සයිස් එක නේ. ඒක ජාතිය තියෙනවා. POSK මොකද්ද new ද new. Kilo 15ක් පුළුවන් කිලෝමීටර් 25 මේක පුළුවන්. මේකේ 40ක් පුළුවන් 799 නේ. ඕකේ. මේක මෙහෙමත් තියෙනවා. නයිස්. ඕකේ මේක ක්ලියරන්ස් මස්ට් ගෝ. මෙහි සීන් එක තියෙන බ්‍රෝ මේ JB Hi-Fi වල දැන් ඔයගොල්ලෝ හදිස්සියක් දැක්කොත් එහෙම මේ අයිටම් එක වෙන තැනක අඩුවට තියෙනවා. ඒ ප්‍රයිස් එක මැච් කරන්න පුළුවන්. මේගොල්ලන්ට පෙන්නුවට පස්සේ ඒ ගානට දෙනවා අඩුවට. ඒකත් බලන්න. ඔන්න අපේ කොල්ලොන්ගේ තවත් සිහිනයක් මචං. ඔව් ඒ කොහොමද මේක බ්‍රෝ? ගේමින් රේසින් වීල් එක. කීයද මේ? 549 ද Logitech නේ. Wheel pedal and shifter. ඔව් 549. 900 degree rotation එක මේකක් තියෙනවා. මට මේක හම්බ වෙලා තියෙනවා මට ගන්න පුළුවන්. Logitech ම නෙමෙයි මං හිතන්නේ මේ අපේ තියෙනවනේ මේ ෆෝන් එකේ ප්ලෑන් එක. දැන් ෆෝන් එකට ගෙවාගෙන යනවනේ අවුරුදු දෙකක් විතර. ඒකෙන් පොයින්ට්ස් එකතු වෙනවා බ්‍රෝ. ඒ පොයින්ට්ස් මේවා කරලා මේ ඕන අයිටම් එකක් ගන්න පුළුවන්. මගේ මේකත් තිබ්බා. මේ වීල් එක ගන්න පුළුවන් මගේ පොයින්ට්ස් වලින්. කියන එක 649. Nice. මේක විතරක් තියෙන ඈ 89. මෙන්න අයිටම් එක නේ අපේ පොකට් එක. ඕ මම මේක අරගෙනම නෑ බ්‍රෝ. මේක අල්ලලම නෑ. වාව් දැකලා තියෙනවා වීඩියෝස් වලින්. Looking good නේ. කොහොමද දැන් හරවන්නේ මේ? No SD card. වාව් තියෙන්නේ. Osmo Pocket 3. 899. Okay. Nice. තව මොනවද තියෙන්නේ අපිට? ඇක්ෂන් මොකද්ද ඇක්ෂන් එක? Action 5 Pro. ඌ. මේක GoPro එක වගේ තමයි නේ. Wiper එක maintain 599. Wireless microphone. Wow. ආ මේ තියෙන මයික්‍රොෆෝන් එක නේද? වයර්ලස් එක. Nice. Drones තියෙනවා බ්‍රෝ, drones. 0x නේ. 0x. ආ මේ තියෙන DJI Mini Pro. කීයද? ආ Mavic 4 Pro එක 3099යි. Oh my goodness bro. ආ මිනි එක තියෙනවා, මිනි 3 එක 599 නේ. DJI Osmo Nano එකක් තියෙනවා. ඕකේ 529යි. Oh, nice. Wow, Google Pixel. Pixel 9 නේද මොකද මේ? 8 එක මේක. 8 128 GB මේක 9 එක. Google හොඳයි නේද ෆෝන්ස්? කැමරා ක්වොලිටි කියලා තියෙනවා නේද? අහලා තියෙනවා. ඕ මා මේකේ ක්වොලිටි. ෂූ. නයිට් සයිට් තියෙනවා. නයිට් සයිට් කියලාත් ෆීචර් එකක් තියෙනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න. Pixel 10 එක. අම්මා 4 fold කියලා එකකුත් එනවා නේ. වාව්. කීයද ඒක? 2694. අම්මා පට්ටනේ. මේකත් හොඳයි බ්‍රෝ මේ වීඩියෝ එඩිට් කරන්න. Unfold to explore. මරු ජොබ් එක නේ මේ කොල්ලන්ගේ. ආයෙත් ඉතින්. Nice. 17 Pro Max mate. 17 Pro Max එක. අම්මා මේ කලර් එක නේ ඔරෙන්ජ්. ඔරෙන්ජ් නේ. 2199. ඉතින් දෙසීය. 1 terabyte එක 2999. මේ ඔස්ට්‍රේලියන් ඩොලර්ස් බ්‍රෝ. මේ US dollars ගාන වැඩි, ඔස්ට්‍රේලියන් ඩොලර් එක අඩුයි. ඔය 3000ක් වගේ. ඕ මේක ලස්සන බ්‍රෝ. Oh my goodness මචං. කීයද යා Samsung dollar 6000යි. Wow. අඟල් 77ද බ්‍රෝ ඒ? ඒ ස්පීකර්ස් කොහෙද දන්නේ නෑ බ්‍රෝ. JBL තිබ්බා. කොහොමද මේ භාණ්ඩේ අපේ JBL එක? අම්මා මේකේ බර නම්. ඒ JBL Boombox 4 එක 699 නේ. Pro sound up to 28 hours පුළුවන් battery, waterproof, dustproof. ආ Boombox 3, ඔව්. 3 එක මේකේ. 24 hours of play time තියෙනවා, පැය 24ක්. Water resistant, dust resistant. Oh yeah. මෙන්න තියෙනවා බ්‍රෝ භාණ්ඩේ. Clip 5 waterproof. I break the ice. ඔව්. Flip 7 එක තියෙනවා. Charge 6 එක. Charge 6 එක 229, පැය 28ක් පුළුවන් play time. මම built in power bank එකක් තියෙනවා නේ බ්‍රෝ. Power bank එකක් එක්ක ඉන්නේ මේ. Ooh. Nice. JBL Xtreme 4. Okay. 629, 24 hours of play time. Okay. Nice. Okay, බලමු මේ පැත්තේ මොනවද තියෙන්නේ? මචං මේකේ මේ කර්ව් එක බලන්නකෝ. මාර කර්ව් එකක් තියෙන මේ TV එකේ. TV එකේ මේ මොනිටර් එකේ මේ Oh my goodness. මෙහෙම තියෙන. මෙහෙම තියෙන. Damn. Ultra Gear OLED 45 inch gaming monitor එක. Wow. උන් පේනවද දන්නේ නෑ නේ. Nice bro. මේකත් එහෙම, මේක Alienware එක. Wow. Nice. අම්මා මෙයාලගේ මචං කෙටල්ස් උත් තියෙනවා. මේ සීන් එකක් කියන්නම් ගයිස්, දැන් ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මෙතන නෑ. අර Kmart එකේ අයිටම් එක තියෙනවනේ මේ මෙන්න මේ ලයින් එක. මේ විදියට තියෙන එක. බ්‍රෝ මේක මං හිතන්නේ මේක සෙට් වෙන්නේ නෑ. මං ළඟදිත් දැක්කා නිවුස් එකක් මේ අර ප්ලාස්ටික් කෑලි මේ වෙනවා කියලා. මං නම් හිතන්නේ හොඳම එක තමයි මෙන්න මේ ග්ලාස් එක. පුළුවන් නම් ඔයගොල්ලෝ පොඩි මේකේ නම් ගාන වැඩි 109 Kmart එකේ එහෙම තියෙනවනේ. මීට අඩුවට මේ බලන්න ග්ලාස් එක තමයි හොඳ මං හිතන්නේ. මේ බ්‍රෝ කාලයක් යද්දි මේ ප්ලාස්ටික් එක මොනවා වෙනවද අපි දන්නේ නෑ ඇතුලේ. ඇයි ඉතින් වතුර උණු වෙනවනේ. මේක තමයි මචං රෙකමන්ඩ් කරන්නේ. ජය වේවා. ගයිස් ඔයගොල්ලෝ දැකලා තියෙනවනේ මේවා. මේ වැකියුම් ක්ලීනර්ස්. මේ තියෙන්නේ. දැකලා තියෙනවනේ මේ රවුන්ඩ් සීන් එක. අඩේ මං මේකේ දැකලම නැති සීන් එකක් පෙන්නන්නම්. මං මේක දැකලා නෑ බ්‍රෝ. මේ අද ඔය මං මේක දැක්කේ. මේ බලන්න. දැන් අර වැකියුම් වෙලා ඉවර වුණාට පස්සේ මේක ගිහලා සෙට් වෙනවනේ. මේකට දාන්න තියෙන්නේ වතුර නම් මං හිතන්නේ. ඔව් මේකට වතුර එහෙම එහෙම සීන් එකක් තියෙන්නේ මේකේ. වාව්. මොකද මේක මොනවද මේ wet and dry robotic vacuum එක. වාව් ඒකට සෙට් වුණාට පස්සේ ඒකෙන් මොනවා හරි සීන් එකක් එනවා ඉතින් ඈ. I don't know මචං. මේක නම් වැකියුම් එක ගෙදර අරන් ගිහිල්ලාද කො කෑල්ල නැතුව. මේ ඉතින් මේකෙත් එහෙමයි. Wet and dry ඒකත්. මේ ඉතින් ආ 2999. අම්මා මේ වතුර ටැංකියක්ම තියෙනවා. නයිස් නේ. මිනිස්සු කොච්චර ජීවිතේ බිසි වෙනවද? මේ මන්ද ඉතින් නේ හිතා ගන්න බෑ. මට සිතන්න බෑ, අදහ ගන්න බෑ. මත් හිත නෑ. අන්න මචං මේ හීනේ තියෙන මේ ටීවී එකක් ගන්න බ්‍රෝ. ටීවී එක තද ක්වොලිටි මේකේ. 1695යි. ලංකාවේ නෑ නේ ආෆ්ටර් පේ බ්‍රෝ. ආෆ්ටර් පේ කියලා එකක් තියෙන. ඒකේ තියෙද්දි මේ ඔයගොල්ලන්ට කොටස් හතරකින් ගෙවන්න පුළුවන්. සාමාන්‍ය ලිමිට් එකක් තියෙන ආෆ්ටර් පේ එකේ සමහර කට්ටියට 1000 එක එක ගණන් තියෙනවා. ඒගොල්ලෝ දෙන ඒ ඇතුලේ ගානක ඇතුළත එකක් ගත්තොත් එහෙම කොටස් හතරකින් ගන්න පුළුවන්. ඉන්ට්‍රෙස්ට් ෆ්‍රී මචං. ඒකත් හොඳයි නේ. අම්මා 9 years number 1 TV brand Samsung. ඒ 3995. මේ තියෙන්නේ අඟල් 85. Nice. එහෙනම් සහෝදර සහෝදරවරුනි අපිව ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාගෙන යන්න අපිටත් ටීවී එකක් ගන්න. හා මොනවද මේ YouTube සල්ලි සල්ලි..